අද හොඳ දවසක්. ඇයි දන්නවද? අවුවේ පන්ති යනවා, රැටත් පාඩම් කරනවා. උදෙන්න සමහන් දීවම දවසම ආරක්ෂා වෙනවා. කුඹුර වැඩ කරලා මහන්සි වුණාට දුර්වල වෙන්න බෑ. ඉතින් සමහන් අවශ්‍යමයි. දවසම ලෙඩ්ඩු එක්ක. ඒත් අපිට ලෙඩ වෙන්න බෑනේ. හැමෝටම පිට වෙන මට පිට වෙන්නෙත් සමහන්. අවුවට වැස්සට කෙලිම මුණ දෙන අපිටත් සමහන් තමයි සහනේ. පවුලේ කෙනෙක් වගේ අපි හැමෝම ආරක්ෂා කරන්නේ සමහන්. සමහන් ඕනෑම දවසක ඕනෑම වෙලාවක